මට තවත් මේක ඉවසන්න බැහැ. මම හැමතැනම බැලුවා කොහෙවත් නෑ ඒක. ඒකනේ මිස් මං කිව්වේ. මම කිව්වොත් නෑ තමයි බඩු නැහැ. මිස් ඔහොම ඉන්නකෝ. මං එන්නම් ඉක්මනට. මිස් කෙනෙක්ව හොයනවා වගේ. ආ ඒ ඔයාද? මං දැන් මොකද කරන්න ඕනේ? මිස්ට ඔතන මල් පෝච්චියක් පේනවා ඇති. ඒක ඇතුලෙන් මම ගතමන්ට් එක දාලා යන්න. මල්ලි වැඩේ විශ්වාසයි නේද? මං කොහොමද ඔයාව විශ්වාස කරන්නේ? එහෙනම් ඉතින් ඔයාම බලා ගන්නකෝ. A few moments later. මෙන්න තියෙනවා මිස් හොයපු දේවල්. මේවා වෙන කොහෙන්වත් ගන්නත් නෑ. මෙතන පොඩ්ඩයි වුණාට ඇතුළේ තව ඕන තරම් තියෙනවා. ඕන එකකින් ඕන විදිහට ගන්න පුළුවන්. ආ ඇත්තද? මේ Pentium City එකනේ මනුස්සයෝ. මාත් වැඩ කරන්නේ මෙතන තමයි. මාත් මේ ග්‍රැෆික් කාඩ් එහෙම විකුණන්ද? ඉතින් ඔය කතන්දරේ මට කිව්වේ නෑනේ. අනික මේවා ලංකාවේ වෙන කොහෙන්වත් ගන්නත් නෑ Pentium City එකේ ඇරෙන්න. ඔන්න දැන් ලංකාවේ ඔයාට වෙන කොහෙන්වත්ම හොයාගන්න බැරි විදිහේ ලොකු ග්‍රැෆික් කාඩ් කලෙක්ෂන් එකක් Pentium City අපි ගෙනාවා. ඔයා හොයන්නේ 30 series ද 40 series ද 50 series ද මේ ඕනම එකක් Asus, Gigabyte, MSI වගේ ඔයා කැමති ඕනම බ්‍රෑන්ඩ් එකකින් දැන් අපෙන් පර්චේස් කරන්න පුළුවන්. මේ ග්‍රැෆික් කාඩ්ස් ඔයාට RGB, non RGB, dual fans, triple fans, normal cards, OC cards මේ ඕනම විදිහකට පර්චේස් කරන්නත් පුළුවන්. ඉතින් මේ හැම ග්‍රැෆික් කාඩ් එකක්ම ඔයාට අපෙන් ඉන්ඩිවිජුවල් පර්චේස් කරන්න. එහෙනම් මම මේක ගන්නව ඈ. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් ඔයා අපෙන් බිල්ඩ් කරගන්න PC build එකටම ග්‍රැෆික් කාඩ් එකත් ඇඩ් කරලා බිල්ඩ් කරගන්න. එකපාර ගෙවන්න අමාරු නම් ඔයාට පුළුවන් Koko, Mint Pay, Paysia හරහා ටික ටික ගෙවන්න ගන්න. මිනුවන්ගොඩ, මාතර, කඩවත තියෙන අපේ බ්‍රාන්චස් විසිට් කළොත් ඔයාට පුළුවන් ඔයාගේ ග්‍රැෆික් කාඩ් එකත් ලංකාවේ තියෙන අඩුම මිලට පර්චේස් කරන්න. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයා ඕඩර් කරන ඕනම අයිටම් එකක් ඩෙලිවර් කරගන්න. Pentium City. Warranty you trust. Security you need.